මේ දිනවල අපි ලෝකයේ සිදුවන අසමමිතික යුද උපක්‍රම එනම් ඒසිමෙට්‍රික් වෝර්ෆෙයාර් ගැන බොහෝ සෙයින් කතා කරනවා. නමුත් මේවා නූතන සොයා ගැනීම නොවේ. මෙම අසමමිතික උපක්‍රමවල ඉතිහාසය ඉතාමත් පැරණි. යකඩ යුගයේ වන විට වාර්තා වන අසමමිතික යුද්ධ අතර අපේ පුංචි ලංකාවත් ඉන්නවා. ඒ තමයි ක්‍රිස්තු පූර්ව 400 මුල් භාගයේ ලංකාවේ පණ්ඩුකාභය කුමරු සහ ඔහුගේ සේනාපතීන් වන ඡන්ද සහ චේතියා ගෙන ගිය සටන් ව්‍යාපාරය. පණ්ඩුකාභය කුමරුගේ සටන් ව්‍යාපෘතියේ ආරම්භයේ සිට අවසානයේ දක්වාම වැඩිපුරම තියෙන්නේ බුද්ධිය මෙහෙවා ඉතා සූක්ෂමව සිදු කළ මානසික උගුල් ඇටවීම්, ගරිල්ලා ප්‍රහාර, සතුරන් ලියවුල් කර පහර දීම් වැනි ඍජු සටන් මගහැර සිදු කරන අසමමිතික සටන්. නම් කුමරුගේ අවසාන සටන මීට වඩා තරමක් වෙනස් සහ ඉතා දරුණු සටනක්. පඬුවබා කුමරුගේ පළමු සටනේදී එනම් කලහනගර සටනේදී ඔවුන් භාවිතා කළේ චැරියට් ඩීකෝයන් බේට් හෙවත් අශ්වරථය සමග කළ රැවටිල්ල. මෙහිදී ඔහු වැදගත් පුද්ගලයෙක් පැහැරගෙන වේගයෙන් පලා යමින් සතුරු හමුදාව වල්මත් කර උගලක් වෙත ඇදගන්නවා. පණ්ඩුකාභය කුමාරයා මෙසේ ඇමක් ලෙස තම යුද රථයේ දමාගෙන ගිය වැදගත් පුද්ගලයා කවුද? අපි හැමෝම දන්නවා පාලි කුමරිය සහ පඬුවබා කුමාරයාගේ කතාව. පඬුවබා කුමරු කුමරියව පැහැරගෙන ඔහුගේ යුද රථයට නන්වාගෙන ඉතාමත් වේගයෙන් පලා ගියා. කුමරිය පැහැරගත් නිසා කලබලයට පත් වූ ගිරිකාණ්ඩසිවගේ හමුදාවත් කිසිම සැලැස්මක් නොමැතිව රථය පසුපස හඹා ගියා. වනාන්තර ප්‍රදේශයේදී සතුරු හමුදාව කුඩා කණ්ඩායම් වලට විසිරුවා වල්මත් කර ක්ෂණිකව පහර දී අතුරුදහන් වෙමින් මුළු හමුදාවම විනාශ කළා. මෙම ගරිල්ලා සටන කලහගල සටන ලෙස සඳහන් වෙනවා. මෙහිදී ගිරිකාණ්ඩසිවගේ හමුදාව ඝන කැලෑවට ඇද ගැනීම සඳහා පාලි කුමරියව වටිනාම ඉලක්කයක් හෝ ඇමක් ලෙස එනම් හයි ප්‍රොෆයිල් බේට් එකක් ලෙස යොදාගෙන තියෙනවා. ඉන්පසු පාලිගේ සහෝදරයන් 5 දෙනා ඇතුළු හමුදාවද කුමරුව සොයා පැමිණුණා. එහිදී ඔවුන්වත් වනාන්තරයේ දෙසට ඇද නායකයන් ඉලක්ක කර හමුදාව දුර්වල කිරීමේ ගරිල්ලා මෙහෙයුමක් සේනාපති ඡන්ද විසින් සිදු කළා. මෙම සටන කොතරම් දරුණුද කියනවා නම් ඒ නම් කළේ ලෝහිත වාහ කන්ද එනම් ලේ වැගිරුණු කන්දේ සටන කියලයි. මෙම ප්‍රහාරවලින් පසුව අභාසා හමුදාව සැඟවෙනවා. සැඟවි සිටින කාලය ඇතුළත විවිධ බොරු ප්‍රචාර යවමින් රාත්‍රී කාලවල විවිධ කලබල කරමින් හතුරාව මානසිකව අඩපණ වෙන උපක්‍රම දිගටම භාවිතා කළා. මේ වන විට ගිරිකාණ්ඩසිවගේ බලය සම්පූර්ණයෙන්ම අඩපණ වී අවසానයි. නමුත් අනික් මාමාවරුන්ගේ බලය එලෙසම පැවතුණා. ඉතින් පඬුවබා කුමරු අවසන් මහා සටන සඳහා ප්‍රාදේශීය යක්ෂ නායිකාවක් වන දුමරක්කගල වර්තමාන දිමුලාගල චේතියා සමග මිත්‍ර සන්ධානයක් ඇති කරගෙන ඇය සමග සටන සැලසුම් කරනවා. පණ්ඩුකාභය කුමරු තමා අසරණ බවත් තවදුරටත් සටන් කිරීමට ශක්තියක් නොමැති බවත් හඟවමින් ව්‍යාජ යටත්වීමේ පණිවිඩයක් මාමාවරුන් වෙත යැවුවා. මෙය ඔවුන්ගේ විමසිලිමත් බව අඩු කිරීමට සහ ජයග්‍රහණය තමන් අත යන අතිමහත් විශ්වාසය මාමාවරුන් තුළ ඇති කිරීමට සමත් වුණා. මාමාවරුන් මෙම ව්‍යාජ යටත්වීම පිළිගෙන කුමාරයාව යටත් කර ගැනීමට ඉතාමත් අපරීක්ෂාකාරී ලෙස තම හමුදාව රැගෙන ආවා. අනපේක්ෂිත මොහොතක කුමාරයා සහ ඔහුගේ හමුදාව මාමාවරුන්ගේ හමුදාවට පහර දුන්නා. මෙම සටන ඉතා ඉක්මනින් දරුණු මුහුණට මුහුණ ගැටුමක් දක්වා වර්ධනය වුණා. යක්ෂනායිකා චේතියාගේ සේනාධිපතිත්වයෙන් යුක්තව පණ්ඩුකාභය කුමරු මෙම අවසාන ලබුගාමක සටන ජයග්‍රහණය කළා. පණ්ඩුකාභය කුමරු ඇයි මෙවැනි ගරිල්ලා සටන් ක්‍රමයක් තෝරාගත්තේ? අපි දන්නවා ඔහුගේ ගුරුවරයා කුමරුට හමුදාවක් ගොඩනැගීමට කහවණු ලක්ෂයක් ලබා දුන්නා. එම මුදලින් ඔහුට අවශ්‍ය මූලික ආයුධ යුද රථ සපයාගෙන හමුදාවට පඩිනඩි ගෙව්වා. එය මාමාවරුන්ගේ හමුදාව තරම් විශාල හමුදාවක් නොවේ. මාමාවරුන්ට වසර ගණනාවක් තිස්සේ ගොඩනගපු විශාල හමුදා බලයක් තිබුණා. ඉතින් පණ්ඩුකාභය කුමරු බුද්ධිය සහ භූමියේ පිහිටීම මෙවලමක් කරගෙන මාමාවරුන්ගේ බලය ටිකෙන් ටික දුර්වල කර අවසානයේදී දැවැන්ත හමුදාවකට එරෙහිව මුහුණට මුහුණ සටන් කර අවුරුදු 17ක් පුරාවට ගිය යුද්ධය දිනුවා. අපේ ජාතියේ සැබෑ නිර්මාතෘවරයා වූ පණ්ඩුකාභය රජුගේ ඔහු වටා සිටි ප්‍රධාන පාර්ශවකරුවන්ගේ උපායශීලී බුද්ධිය සහ ඉවසීම පිළිබඳව අප සෑම විටම ආඩම්බර විය යුතුයි. පණ්ඩුකාභය රජුගෙන් පසු මෙම ගරිල්ලා යුද උපාය මාර්ග සතවර්ෂ ගණනාවක් පුරා අපේ රජවරුන්ගේ ආරක්ෂක පද්ධතියේ කොටසක් ලෙස පැවතුණා. විශේෂයෙන්ම සිතාවක සහ මහනුවර යුගයන්හිදී
නවීන යුදගිනි අවිසහිත යුරෝපීය ආක්‍රමණිකයන් හමුවේ අපේ රජවරුන් සහ රණශූරයන් මේ අසමමිතික යුද ක්‍රමයේ මහඟු ප්‍රාගුණ්‍යයක් පෙන්නුම් කළා. මෑත කාලයේ ඇති වූ වියට්නාම් සටනත් මෙවැනි මානසික උගුල් ඇට වූ යුද්ධයක් වේ. පඬුවබා කුමාරයාට වසර 110කට පමණ පෙර පර්සියාවේ මහා දාරියස් අධිරාජ්‍යයාගේ දැවැන්ත හමුදාවට එරෙහිව ස්කිතියන්වරුන් අනුගමනය කළේද මෙවැනි අසමමිතික උපාය මාර්ගයක්. පණ්ඩුකාභය කුමාරයා සිදු කළ මෙම සටන ශ්‍රී ලංකා ඉතිහාසයේ රචිත පළමු අසමමිතික ගරිල්ලා සටනයි. ලෝක ඉතිහාසයේ මිනිසාගේ මතකයේ පවතින පැරණිතම අසමමිතික ගැටුම වාර්තා වන්නේ මීට වසර 4500කට පෙර චීනයේ හුවන්ජි අධිරාජ්‍යයා සහ මියාଓ ගෝත්‍රිකයන් අතරයි. මෙය ජනකතාවක් ලෙස ප්‍රචලිතව ඇත. පළමු ලිඛිත සාක්ෂිය හමුවන්නේ මීට වසර 3300කට පෙර ඊජිප්තුවේ කාදේශ් සටන ගැනයි. මෙම සටන ගැන අබු සිම්බල් දේවස්ථානයේ කැටයම් කර තිබෙනවා. මෙම ඓතිහාසික කරුණු අපට පෙන්වා දෙන්නේ අසමමිතික යුද්ධ යනු නූතන සොයා ගැනීමක් නොවන බවයි. භූමිය, මනෝවිද්‍යාව සහ බුද්ධ්‍යංශ භාවිතය හරහා කුඩා බලවේගයකට දැවැන්ත අධිරාජ්‍යයන් පවා අභියෝගයට ලක් කළ හැකි බව මෙම ඉතිහාසය අපට කියා දෙනවා. මෙවන් තවත් ප්‍රකට අප්‍රකට තොරතුරු සමගින් නැවත හමුවෙමු. ඔබට ජයම වේවා.